system in subject එකේ question set එකේ personification එක. හරි එහෙනම් බලමු මට ලැබිලා තියෙන personification එක මොකක්ද කියලා. මේක තමයි මගේ personification එක. අපි එන ප්‍රශ්නේ කියමු. The board of director of New Vision Academy has decided to computerize the information of all the teachers in the education institution. The software is being developed by Argus Software Solution. Assume that you are working as senior software engineer in this campaign, and you and your team are responsible to create the database of this software. Create the database according to instruction given to you as follows. මෙතනදී කියලා තියෙන්නේ මෙතන මේ New Vision කියන education institute එකේ හැම ටීචර් කෙනෙකුගේම details computerize කරන්න කියලා තමයි කියලා තියෙන්නේ. computerize කරන්න ඒගොල්ලෝ decide කරලා තියෙනවා. හරි. ඒතකොට මෙන්න මේ software එක හදන්න දීලා තියෙන්නේ ආරක software solution කියන මේ software company එක. ඊනරමයි අපිට මේක imagine කරන්න තියෙන්නේ මෙන්න මේ ආරක solution කියන company එකේ වැඩ කරන senior software engineer කෙනෙක් විදිහට අපිට imagine කරලා අපිට අපේ team එකට හදන්න තියෙන්නේ මෙන්න මේ database කියන මේක database එක තමයි අපිට හදන්න තියෙන්නේ මේ software එකේ. හරි. බලමු පළවෙනි ප්‍රශ්නේ. Create a database called New Vision Academy to store teacher data. හරි. පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ අපිට database එක හදන්න කියලා New Vision Academy මේ teachers ලාගේ විස්තර තියාගන්න. හරි. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ තමයි this software has a table called teacher to store teacher's data. Follow the instruction given to create it. ඊට පස්සේ අපිට මෙතන දීලා තියෙන table එක මේ විදිහට තමයි අපිට teacher ගේ table එක හදන්න කියලා තියෙන්නේ. හරි. මෙතන තියෙන table name එක teacher. මේ table එකට එන ඕන columns ටික තියෙනවා teacher registration number, first name, last name, gender, contact number, email. ඒ වගේම තමයි මේ columns වලට එන්න ඕන data types ටිකක් දීලා තියෙනවා. ඒ වගේම මේ ඒ වලට එන්න ඕන length එකක් දීලා තියෙනවා. හරි. අපි නම් මෙන්න මේ table එක හදාගෙන ඉමු. ඒතකොට මම මේකට use කරන්නේ HeidiSQL කියන tool එක. ඔයගොල්ලෝ කලින් මගේ first section එක බැලුවා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති මේක කොහොමද use කරන්න කියලා. හරි එහෙනම් මම මෙතනට password එක log වෙන්න. හරි. මම කලින් video එකට පෙන්නනවා වගේ මේ තියෙන මම කලින් හදපු databases. හරි. ඒකට මට මෙතනදී හදාගන්න තියෙනවා New Vision Academy කියලා database එක. ඉතින් මම මෙතන මගේ connection එකට click කරලා right click කරලා create new database. ඊට පස්සේ මෙතන මම හදාගන්න database එක නම තමයි New Vision Academy. New මෙතනදී මම New Vision Academy කියලා database එක හදාගත්තා. හරි. එතකොට මේක තමයි මම හදාගත්ත database එක. ඉතින් මේ database එක right click කරලා අපි create new table. ඊට පස්සේ අපිට මුලින්ම තියෙන teacher ගේ table එක හදාගන්න. ඊට පස්සේ අපි name එකට දෙමු teacher කියලා. මෙතන අපිට මෙන්න මේ teacher ගේ table එකට column set කරන්න පුළුවන් මේ කොළ පාටන button එක වල. මම මගේ පළවෙනි question set එක බලුවා. question set එකේ video බලුවා නම් ඔයාලට මේක මතක ඇති. මේ පළවෙනි column එකේ තියෙන name එක තියෙන teacher register number. මෙතන data type එක දෙන්න තියෙන්නේ වාචා. length එක තියෙන්නේ 10. ඊළඟ first name last name එහෙම කරගමු. හරි. එතකොට දෙවෙනි ප්‍රශ්නේ කියලා තියෙන විදිහට අපි teacher ගේ table එක හදාගත්තා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන තුන්වෙනි ප්‍රශ්නේ කියමු. හරි. Enter the data show in the table below. In the database table you have to set up above. Don't use graphic method.
when you enter the data here, all data must be entered from the query statements. මෙතන තියෙන අපිට මෙන්න මේ ටීචර් ටේබල් එකට මෙන්න මේ තියෙන ඩීටේල්ස් ටික ඇඩ් කරන්න කියලා. මේක අපිට නිකන් අතින් ටයිප් කරන්න බෑ, නිකන් ටේබල් එකට ඇඩ් කරන්න බෑ. මේක අපි query වලින් තමයි මේ ටේබල් එකේ මේ ඩේටා ටික දාන්න ඕනේ. හරි. මම ඔයාලට query කිහිපයක් මේකට දාලා පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. හරි. මේකට දාන්න ඕන අපි යූස් කරන්නේ insert into ඊට පස්සේ අපි මෙතනදී කියන්න ඕන මොන database එකකද අපි මෙතනදී insert කරන්න ඕන කියලා. ඊට පස්සේ අපි දාමු database එකේ නම. ඊට පස්සේ මෙතනදී දාන්න ඕන මොන database එකේ මොන table එකට කියලා දානවා. ඒක අපිට සජෙෂන් එකක් teacher කියන table එකට අපි මේකට select කරගමු. හරි. ඊට පස්සේ අපි මෙතනින් දාගන්න ඕන මෙන්න මේකට දාන්න ඕන column names ටික. වෙන column names ටික add කරගමු. මුලින්ම තියෙන්නේ teacher register number. ඊළඟට තියෙන්නේ මෙතන first name, ඊළඟට තියෙන්නේ last name, ඊට පස්සේ තියෙන්නේ gender, ඊට පස්සේ තියෙන්නේ contact number, තියෙන්නේ email. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ columns වලට පිළිවෙලට type කරලා ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේකට values ටික add කරන්න. ඊට පස්සේ අපි මෙතන ගන්නවා values කියලා එකක්. values කියලා වෙන අපිට දාන්න තියෙන්නේ data ටික. මතක හිතුව මට කියන්න බැරුව ගියක් තමයි මෙන්න මේ වගේ column names දාදී columns වල names දාදී අනිවාර්යෙන් revision ඇතුළේ තමයි දාන්න ඕන. right. ඊට පස්සේ මෙතන values ටික add කරමු අපි. ඊට දාන්න ඕන මෙතන teacher register number එකට අපි පළවෙනි row එක ගමු. take 001. ඊට පස්සේ අපිට පාවිච්චි දාන්න තියෙන්නේ first name, comma, last name, gender, male. So we watching දාන්න තියෙන contact number එක. ඊට පස්සේ අපිට දාන්න තියෙන්නේ mail එක. තියෙන්නේ kumar@gmail.com. මම තව කෝරයක් කියලා පෙන්නන්න. මෙතන මුලින්ම ඉස්සෙල්ලා කරාවයි කරන් තියෙන්නේ data එකක් insert කරනවා නම් insert into ඊට පස්සේ මම කලින් කිව්වා වගේ දාන්න ඕන database එකේ නම. ඊට පස්සේ දාන්න ඕන table එක database එකේ ඇතුළේ තියෙන teacher කියන table එකට දාන්න ඕන. ඊට පස්සේ අපි කලින් දාලා previous ඇතුළේ මෙන්න මේ column table එකේ තියෙන columns ටික දාගෙන ඉන්න. Okay, teacher register number, first name,
last name gender number ඊළඟට email. අපි මෙන්න මේකට values ටික කරන්න ඕන. values ටික add කරනවා ඊට පස්සේ ටික මේ විදිහට තමයි අපිට query එක ගහගන්නේ. ඉතින් මට ආයෙත් මුලින්ම කියන්නම් මුලින්ම insert into ඊට පස්සේ අපිට හදාගන්න database එකේ නම new vision academy ඊට පස්සේ දාන්න ඕන හදාගත්ත database ඇතුළේ තියෙන table එක teacher කියන table එක හරි ඊට පස්සේ දාන්න ඕන මේ teacher කියන table එකට පස්සේ grade recent ඇතුළේ පිළිවෙලට ඒ කියන්නේ අපි හදාගත්ත table එකේ columns වල names ටික පිළිවෙලට දාන්න ඕන teacher register number first name last name gender contact number email හරි ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ values ටික add කරගන්න එක values ටික add කරන්න තියෙනවා මෙතන පිළිවෙලට game add කරන්න තියෙනවා එහෙනම් මේක run කරගෙන බලමු මෙතනදී පොඩි error එකක් ඇවිල්ලා තියෙනවා non column first name හරි ඒතකොට මේගොල්ලෝ කියනවා field list එකේ first මෙතන අපිට spelling mistake එකක් තියෙන name එකට n එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මෙතන තමයි error එක තියෙන්නේ මෙන්න කරා අපි දැන් අපි run කරලා බලමු හරි query execute වුණා හරි මේ විදිහට තමයි අපිට මේ විදිහට තමයි අර මේකේ තියෙන විදිහට data ටික add query වලින් add කරගන්න. හරි එහෙනම් අදට question එක මෙච්චරයි තියෙන්නේ. හරි එහෙනම් ඉක්මනට ඊළඟ question එකේ හම්බෙමු.